සමාජ සංගායනා සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස් සුනන්තු සග්ග මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදංතා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදංතා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදංතා නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස ශ්‍රද්ධා සම්පන්න කාරුණික පින්නතුනි හැම කෙනෙක්ම මේ හිමිදිරි උදෑසන උතුම් සද්ධර්ම ශ්‍රවණය සඳහා සූදානම් වන මොහොත 2021 වර්ෂය අවසන් වෙලා 2022 වන වර්ෂය උදා වුණ මොහොත අපිට මේ ලෝකේ ජීවත් වන්නට තිබුණ කාල පරිච්ඡේදයෙන් තවත් එක වසරක් ඒ විදිහට ගෙවි ගියා. එසේනම් අපි මරණයට තවත් වසරකින් ලං වුණා. ජීවිතයේ ස්වභාවය තමයි ගතවන මොහොතක් පාසා අපි කවුරුත් අකමැති අප්‍රසන්න මරණය කියන ධර්මයේ කරා ලංවන එක. කෙනෙකුට හිතෙන්නට පුළුවන් මේ දේ අපි නොසිතා සිටිය යුතුයි. නොසෙනම් මේ දේවල් අපි ඍණාත්මක සිතුවිලි හැටියට හිතලා බොහෝ දෙනෙක් මේ සිතුවිලි අතහරින්නට පුරුදු වෙනවා. එහෙමත් නැතිනම් මේ ඍණාත්මක සිතුවිලි අපි හිතුවා කියලා පළක් නැහැ කියලා කල්පනා කරනවා. ඇත්තම මේ දේවල් ඍණාත්මක සිතුවිලිද එහෙමත් නැතිනම් ධනාත්මකව සිතන කෙනෙකු විසින් ඒකාන්තයෙන් සිටිය යුතු දේද කියන එකත් අපි සිහිපත් කරලා බලන්නට අවශ්‍යයි. ඍණාත්මක සිතුවිලි වන්නේ අපි හැම වෙලාවකදීම ਸੰతాපයට දුකට දුම්නසට පත්වනවා නම් එබඳු සිතුවිලි පසුපස්සේම ගොස් ඒ වගේ සිතුවිලි අනුව ගිහිල්ලා අපි දුකට ਸੰతాපයට පත්වීම ඒවල අපි ජීවිතයේ ගිල්වා තැබීම. නමුත් යම්කිසි කෙනෙක් Tamanට පැමිණෙන විපත්තිය පිළිබඳව කලින්ම හඳුනාගෙන ඒ විපත්තියට මුහුණ දෙන්නට සුදුසු දේවල් වලින් Tamanගේ ජීවිතය පරිපූර්ණ කරගන්නවා නම් ඒක කිසිම ආකාරයකින් ඍණාත්මක සිතුවිල්ලක් බවට පත්වන්නේ නැහැ. ඒ වගේම යථාර්ථයේ අනුව Tamanගේ මනස මෙහෙවනවා නම් ඒක කිසිම කලක ඍණාත්මක සිතුවිල්ලක් බවට පත්වන්නේ නැහැ. මහාධාන කාන්තාරයක ගමනක් යන්නට සිද්ධ වෙනකොට මේ කාන්තාරයේ මැදින් ගමන් කරන කෙනා Tamanට කාන්තාරයට සුදුසු වන දේවල් එක්රැස් කොට ගන්නේ නැත්නම් කාන්තාර ගමනට අවශ්‍ය දේවල් වලින් Taman සම්පූර්ණ වන්නේ නැත්නම් ඒ වගේම ඒ පුද්ගලයා විසින් ඒ මගදී පැමිණෙන්නට පුළුවන් උවදුරු පිළිබඳව කල්පනා කරලා ඒට මුහුණ දෙන්නට සුදුසු ආකාරයට Tamanගේ ජීවිතය හැඩගස්වා ගන්නේ නැත්නම් ඊට පෙර සූදානමක් නැත්නම් අපි සාමාන්‍ය විදිහට කියනවා නම් අත් දෙක වනවනා මේ ගමන යන්න පිටත් වෙනවා නම් ඒ පුද්ගලයා ඒකාන්තයෙන් මැදදී ව්‍යසනයටපත් වෙනවාමයි. ඒකාන්තයෙන් මැදදී ව්‍යසනයටපත් වෙනවාමයි. නොයසේනම් ඔහුගේ ගමන යන්න සිද්ධ වෙන්නේ නැහැ. අන්න ඒ නුවණැති පුද්ගලයාගේ ක්‍රියාකලාපය වගේ තමයි ලෝකේ අපිට මුහුණ දෙන්නට වන අනිවාර්යයෙන්ම අපිට මුහුණ දෙන්නට වන ඒ સિદ્ધාන්තය පිළිබඳව තේරුම් අරගෙන එයට මුහුණ දෙන්නට සුදුසු ඒට අපිට අපේ ජීවිතය තුළ ඇති කරගන්නට අවශ්‍ය වන ගුණධර්මයන් තුළින් අපේ ජීවිතය සම්පූර්ණ කරගන්නවා නම් ඒක නුවණැත්තෙකුගේ ක්‍රියාකලාපයක්.
හරියට රද්ධාන කාන්තාරයක යන්නට අවශ්‍ය පුද්ගලයෙකු විසින් ඔහු සකස් කරගන්න මග වියදම් සහ පැමිණෙන උවදුරු සඳහා සිදු කරනු ලබන පෙර සූදානම වගේ. ඒ නිසා මේ කතා කරන දේවල් මේවා ඍණාත්මක සිතුවිලි නෙමෙයි. නුවණැත්තන් විසින් නිරන්තරයෙන් ප්‍රත්‍යවේක්ෂා කළ යුතු දේවල්. බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ මරණ ධම්මෝම්හි මරණ ධම්මං අනතීතෝති ගහට්ටේනවා පබ්බජිතේනවා අබින්නම් පච්ච වෙක්කිතබ්බං. ව්‍යාධි ධම්මෝම්හි ව්‍යාධි ධම්මං අනතීතෝති ගහට්ටේනවා පබ්බජිතේනවා අබින්නම් පච්ච වෙක්කිතබ්බං. ජරා ධම්මං අනතීතෝති ගහට්ටේනවා පබ්බජිතේනවා අබින්නම් පච්ච වෙක්කිතබ්බං. ගිහියන් විසිනුදු පැවිද්දා විසිනුදු නිරන්තරයෙන්ම මෙනෙහි කළ යුතු මානසිකාරයේ පැවැත්විය යුතු අබින්නම් පච්ච වෙක්කිතබ්බං. ඒක නිරන්තරයෙන් මානසිකාරයේ පැවැත්විය යුතුයි. ඒ දේවල් පිළිබඳව අපි නිරන්තරයෙන් සිහිය පැවැත්විය යුතු කුමන දේවල්ද? ජරා ධම්මෝම්හි ජරාව ස්වභාවයේ කොට ඉන්න කෙනෙක් ජරා ධම්මං අනතීතෝති ඒක ඉක්මවල නැහැ. මරණ ධම්මෝම්හි මරණයේ ස්වභාව කොට ඉන්න කෙනෙක් මරණ ධම්මං අනතීතෝති ඒක ඉක්මවල නැහැ. ව්‍යාධි ධම්මෝම්හි ව්‍යාධිය ස්වභාව කොට පවතින කෙනෙක් ව්‍යාධි ධම්මං අනතීතෝති ව්‍යාධි ධර්මය ඉක්මවා නැහැ. මෙන්න මේ විදිහට අපිට අපේ ජීවිතය තුළ පැමිණෙන්නට පුළුවන් උපද්‍රව පිළිබඳව නුවණැත්ත කල්පනා කරනවා. කල්පනා කරන්නේ මම ලෙඩ වෙනවා, මම මැරෙනවා, මම වයසට යනවා කියලා දුකෙන් ਸੰతాපයෙන් මුළු ගැන්විලා ඉන්න නෙමෙයි. මොනතරම් මිල මුදල් තිබුණත්, ධනය, බලය, කීර්තිය තිබුණත් ජීවිතේට Taman නොහිතන දේවල් ලං වෙනකොට, Taman නොහිතන ආකාරයට උපද්‍රව Taman කරා පැමිණෙනකොට, ලෙඩවීම නැතිනම් ව්‍යාධිය, ජරාව, මරණය කියන ධර්මයන් එනකොට, ඒ වගේම Taman රැස් කරගත්ත සම්පත්තීන් Taman නොහිතපු විදිහට Tamanව අතහැරලා දාලා යනකොට, ඒ වගේම නොඑක් භය ව්‍යසනයන් Taman කරා පැමිණෙනකොට මිනිස්සු මහ දුකටපත් වෙනා. ඒකට මුහුණ දෙන්නට සුදුසු පෙර සූදානමක් මිනිස්සුන්ගේ චිත්තසංතාන තුළ නැහැ. අන්න ඒ හේතුව නිසා. එනිසා මේ ශාසනයේ ඉන්න නුවණැති පුද්ගලයින්ට බුදුරජාණන් වහන්සේ අනුශාසනා කරනවා. අන්න ඒ දේවල් වල සැලෙන්නේ නැතිවන්නට තමන්ගේ මනස කොහොමද හදාගන්නේ? අන්න ඒකට නිරන්තරයෙන්ම මෙනෙහි කරමින් පෙර සූදානම් ඇති කරගන්න. ඒකට වීරය කරන්න තමන්ගේ හිත හදාගන්න තැනට පත්වීම සඳහා. ඒ නිසා අපිට අද දවසේදී තියෙන ලොකු දෙයක් අපිට යන්න මහා කාන්තාර ගමනක් තියෙනවා. මේ ගමන අපි තවදුරටත් යනවා නම් ඒකට මඟ වියදම් හොයාගන්නට අවශ්‍යයි. මේ ගමන යන්නේ නැතුව අපි නිර්භය ස්ථානයක් හදා ගන්නවා නම් අපි නිර්භය ස්ථානයක් හදාගත යුතුයි. මේ දෙකෙන් එකක් ඔබට තියෙනවා. ඔබට හිමි වන්නේ ඒකාන්තයෙන් විකල්ප දෙකයි. එකක් තමයි එක්ක ඔබට මේ ගමන නිරුපද්‍රිතව යන්නට අවශ්‍ය වෙන මඟ වියදම් ඔබ හොයා ගන්නට ඕනේ. එහෙමත් නැතිනම් ඔබ නිර්භය ස්ථානයක් හදා ගන්නට ඕනේ. තීරණය ඔබ සතුයි. ඔබ මොකද්ද කරන්න කියන එක. පරක්තරක් නොපෙනෙන කර්මයේ නැමැති සැඩපහරින් ගහගෙන යන අනන්ත අප්‍රමාණ සසර ගමනක ගමන් කරන ඔබට මේ ලබාගත් මනුස්ස ජීවිතය තුළ ජරාවෙන්, ව්‍යාධියෙන්, මරණාදී ධර්මයන්ගෙන් විනාශයට පත්වන මේ ජීවිතය ඇතුලේ ඔබට සිද්ධ වෙනවා අනාගතය සඳහා මඟ වියදම් හොයා ගන්නට. එනිසා ප්‍රමාදීව කුසල ධර්මයන්හි හැසිරෙන්නට ඔබට සිද්ධ වෙනවා. පුඤ්ඤානි පරලෝකස්මින් පතිත්ථා හොන්ති පානිනං කියලා භාග්‍යතුන් වහන්සේ දේශනා කළේ පරලොව යහපත සඳහා හේතු වෙන්නේ මිනිසුන් විසින් සිදු කරනු ලබන මේ කුසල සම්පත්තියයි කියලා. එනිසා ඔබට මඟ වියදම් හොයා ගන්නවා වගේ මේ ගමන යන්නට අවශ්‍ය වෙන ඔබට සිද්ධ වෙනවා අප්‍රමාදීව කුසල ධර්මයන්හි නිරත වෙමින් ඔබට දුක්ඛිත තත්ත්වයන්ට ඔබපත් නොවන ආකාරයේ කුසල ධර්මයන්ගෙන් ඔබේ ජීවිතය සම්පූර්ණ කරගන්නට. නොයසේනම් තව විකල්පයක් තියෙනවා. ඒ තමයි අභයස්ථානයක් හදාගන්නට. ඔය ගමන ඔතනින්ම නතර කරලා අභයස්ථානයට පත්වන්නට. නිකන් එළියේ ඉඳලා විනාශයට පත්වන්නේ නැතුව. ඒ අභයස්ථානය තමයි නිර්වාණය. ඔබට පුළුවන් මේ ජීවිතයේ තුලදීම නිවීම කියන දේ උරුම කරගෙන ඔබට තමා තුළ නිවීම උපදවා ගන්නට. බුදුරජාණන් වහන්සේ ධර්ම දේශනා කළේ අන්න ඒ නිවීම තමන් තුළ උපදව ගන්න මිනිස්සුන්ට, ප්‍රඥාවන්තයින්ට.
ඒ වගේම දෙවනුවට මේ ශාසනයෙන් උපකාර ලබන්නේ අර ගමනක් ගියත් ඒ ගමන පහසුවෙන් යන්නට අවශ්‍ය මග වියදම් සපයා ගන්න අය. ඔබට පුළුවන් ඔබ මොන වගේ කෙනෙක් බවටද පත්වන්නේ කියන එක පිළිබඳව තීරණය කරන්නට. ඔබට පුළුවන් ඔබේ ලෞකික පැවැත්ම තුළ බොහෝ කුසලපූර්ණ ජීවිතයක් ගත කරගෙන යන්නට. හැබැයි අවිනිශ්චිතයි. මොකද ඔබට මොන විදිහේ උවදුරක් අනාගතේ පැමිණෙයිද කියන එක කියන්නට පුළුවන් කමක් නැත්තේ නැහැ. ඒ පැමිණෙන උවදුරු මොන තැනකින් අවසන් වෙයිද කියන එක කියන්නට පුළුවන් කමක් නැත්තේ නැහැ. බොහෝ විට ඔබට පාර වරදින්නට පුළුවන්. බොහෝ විට ඔබට කුණාටු වලට මුහුණ දෙන්න සිද්ධ වන්නට පුළුවන්. ඇතැම් විට ඔබ ගෙන ගියපු ආහාර හොර සතුරන් විසින් ගන්නට පුළුවන්. මේ වගේ අධධාන ගමනක යනකොට ඔබට බොහෝ දේවල් වලට මුහුණ දෙන්නට සිද්ධ වෙන්න පුළුවන්. ඒ වගේ ඔබ මේ ජීවිතයේ මහා කුසල ධර්මයන් සිද්ධ කරගෙන හිටියත් ඔබට මුහුණ දෙන්නට සිද්ධ වෙන දේවල් තියෙනවා. ඒ තමයි ඔබට දුක්ඛිත තත්වයන්ටපත් වෙන්න අවශ්‍ය දේවල් ඕනෑ තරම් සිද්ධ වෙන්න පුළුවන්. එක අකුසල චිත්තෝත්පාදයක් ප්‍රමාණවත් ඔබ සසරේ මහා දුක්ඛිත තැනකටපත් කරන්න. මේ මනුස්ස ජීවිතයේ මෙතනින් ඉවර කරනකොට බැරි වීමකින් හරි එක අකුසල සිතක් ඇති වුණොත් පාර වරද්දගත්තා වගේ ඔබ තිරසංගත ආත්ම භාවයකටවත් ගියොත් ආය මනුස්සයෙක් වෙනවා කියන එක ලේසියෙන් කරන්න පුළුවන් කමක් නැත්තේ නැහැ. ඒක ලේසියෙන් කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. ඒ වගේම ඇතැම් විටක ඔබ මනුස්සයෙක් වුණත් මිත්‍යා දෘෂ්ටිගත කුලයක උපදින්නට පුළුවන්. මිත්‍යා දෘෂ්ටිගත රටක උපදින්නට පුළුවන්. ධර්මය අහන වටපිටාවක ඉපදුනත් ඔබට ඒක අහන්නට ඔබේ සිත නොනැමෙන්නට පුළුවන්. මේ වගේ උවදුරු ඔබට ඇති වෙන්නට පුළුවන්. එතන ඉඳලා ඔබේ තත්ත්වය යහපත් වෙන්නේ නැහැ. කාටවත් වගකීම් සහතිකයක් දෙන්න බෑ ඔබ මග වියදම් අරගෙන ගියත් ඔබ අතරමඟදී පීඩාවටපත් වෙන්නේ නැති වෙයි කියලා. ඒ වගේ ඔබ මේ ජීවිතේ කොපමණ කුසලපූර්ණ ජීවිතයක් ගත කළත් කාටවත් වගකීම් සහගත වෙන්නට බෑ. වගකීම් සහතිකයක් දෙන්නට බෑ. ඔබ අනිවාර්යෙන් සුගතිය පමණයි යන්නේ කවදාවත් දුගතිය කියන්නේ නැහැ කියලා. එනිසා ඔය ගමන් මගේ බඳු ප්‍රතිවිපාක තිබෙනවා ඔබේ පැත්ත තෝරා ගන්නවා නම්. හැබැයි ඔබට පුළුවන්කම තියනවා හදිස්සියේ යන්න වුණොත් ඒකට අවශ්‍ය මග වියදම් ටික හදාගන්න ගමන්ම ඔබට පුළුවන් අභයස්ථානයක් හදාගන්න මේ පැත්තේ. නොයා ඉන්න පුළුවන් වටපිටාවක් හදාගන්න. අභයස්ථානයට ගියා කියන්නේ ඔබට ආයෙ එතන බය වෙන්න දෙයක් ඇත්තේ නැහැ. එතන පීඩාවක් ඇත්තේ නැහැ. ඒ වගේ බුදුරජාණන් වහන්සේ දේශනා කළ අභය සංඛ්‍යාත නිර්වාණය Taman තුළ උපදව ගන්නට පුළුවන් නම් අන්න ඒක තමයි මේ මනුස්ස ජීවිතය තුළ ඔබ සිද්ධ කරගන්න වටිනාම දේ බවට පත්වන්නේ. එනිසා මේ වසරක් ගෙවිලා නව වසරක් උදා වෙන මොහොතේ ඔබේ සිත පැවැත්විය යුතු තැන් කීපයක් තියෙනවා. ඒ තමයි ඔබ නිරන්තරයෙන් තමන්ගේ මනස පිළිබඳව අවධානයෙන් පසුවන්න. මානසිකාරය කළ බලන්න. පසුගිය වසර තුල ඔබ ආධ්‍යාත්මිකව කොච්චර දියුණුවක් ලැබුවද? ආධ්‍යාත්මිකව ඔබ කොච්චර දියුණුවක් ලැබුවද? ඔබ කොච්චර දුරට සීලය තමන්ගේ සිත තුළ පවත්වා ගන්නට ආරක්ෂා කරගන්නට පුළුවන් කමක් ඇති කරගෙන තියනවද? ඔබ කොච්චර දුරට භාවනාව චිත්ත ඒකාග්‍රතාවයේ තමන්ගේ ජීවිතයට සමීප කරගෙන තියනවද? ඔබ කොච්චර දුරට තමන්ගේ ජීවිතය තුළ කුසල ධර්මයන් සිද්ධ කරගෙන තියනවද? මේ දේවල් පිළිබඳව ඔබ නිරන්තරයෙන් මානසිකාරය පවත්වලා සිහිපත් කරලා බලන්න මේ අලුත්ෙන් පටන් ගත්ත වසර තුළ. ඔබට පේනවා නම් ඔබ දියුණුවක් ලැබලා තියනවා වෙනද ගිය වසරවලට වඩා පසුගිය වසරේදී කියලා. ඔබ කල්පනා කරන්න මේ වසර තුලදී ඔබ ඒක තව දුරටත් වර්ධනය කරගත යුතුයි ඊට වඩා වැඩි යමක් විදිහට. ඔබට පේනවා නම් අඩුවක් ඔබේ ජීවිතය තුළ මම එහෙම දෙයකට උත්සුක වෙලා නැහැ. මම මේ බඳු දෙයකට උත්සාහවත් වෙලා නැහැ. මම තාමත් යන්නේ අර මහා සසරේ ව්‍යසනයන් උරුම කරගන්නට පුළුවන් මාර්ගේ අත් දෙක වනවන යන්න හදන කෙනෙක්. එහෙම නැතිනම් ඔබට හිතෙනවා නම් මම මග වියදම් හොය ඉන්න කෙනෙක් තාම. මේ කවුරු වුණත් ඔබට පැමිණෙන්නට පුළුවන් අනාගත අයහපත් ප්‍රතිවිපාක තේරුම් අරගෙන ඔබ කල්පනා කරන්න අප්‍රමාදීව අභයස්ථානයක් සකස් කරගත යුතුයි කියලා. ඒ සඳහා ඔබ ජීවිතේ උත්සාහවත් වෙන්න පටන් ගන්න. ඔබ අත් දෙක වනවන අධධාන කාන්තාරේ යන්න හිටපු කෙනෙක් නම් ඒ කියන්නේ ඔබ ජීවිතේ මේ ජීවිතය ගැන විතරනම් ඔබ කල්පනා කරලා තියෙන්නේ. ඔබ හිතනවා නම් ඔබට පිහිට පිලිසරණ පිණිස ඔබේ වටපිටාවේ භෞතික සම්පත් ඔබට පැමිණෙයි කියලා.
අන්න ඒ ගැනත් ටිකක් කල්පනා කරලා බලන්න. ඒ කිසිම දෙයක් ඔබට පිහිට පිලිසරණ පිණිස පවතින්නේ නැහැ. අඩුම තරමේ අවුරුදු 50ක් 60ක් ඔබමයි කියලා හිතාගෙන හිටපු ඔය කයටවත් පුළුවන් කමක් නැහැ ඔබ හිතන විදිහට පවතින්න. අතපය තියෙන තැන නෙමෙයි අතපය තියෙන්නේ. බලන්න අවශ්‍ය දේ නෙමෙයි ඔබට පේන්නේ. අහන්න අවශ්‍ය වුණත් ඒ දේවල් ඇහෙන්නේ නැහැ. ආහාරවල රසයක් හරියට දැනෙන්නේ නැහැ. කටට ගන්න ටික හපා ගන්න විදිහක් නැහැ. ඒ தත්ත්වයට ඔබටත් මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ලෙඩ දුක් කරදර වලට ඔබට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඒ නිසා අඩුම තමන්ගේ කයවත් තමන්ට පිහිට වෙන්නේ නැත්නම් එතනින් එහා භෞතික සාධක ගැන ඔබ හිතන්න එපා. ඒ කිසිවක් ඔබට පිහිට පිණිස පවතින්නේ නැහැ. ඒ නිසා ඔබට යහපත පිණිස පවතිනවා නම් පවතින එකම දෙයයි ඒ තමයි හදාගත්ත හිත. හදාගත්ත හිත තරම් යහපත පිණිස පවතින වෙනත් කිසිම දෙයක් ඇත්තේ නැහැ. ඒ නිසා ඔබ ඔබේ මනස හදාගන්න, මනස නිවැරදිව ඍජු කරගන්නට උත්සාහවත් වන්න. මනස ඍජු භාවයට පත් කරගන්නේ කොයි ආකාරයටද කියන එක පිළිබඳව අපි පසුගිය වසර පුරාවටම මේ ආකාරයෙන් සෑම සතියකම ඔබට පැහැදිලි කරන්නට යෙදුණා විවිධ පර්යායන් ඔස්සේ. මේ වසරේදීත් අපි හැකිතාක් ඔබට පැහැදිලි කරන්නට උත්සාහවත් වෙනවා. කොහොමද අපි අභයස්ථානයක් හදාගන්නේ? මොකද්ද නිර්භය ස්ථානය? බුදුරජාණන් වහන්සේ දේශනා කරපු නිවීමේ මඟ මොකක්ද කියන කාරණාව පිළිබඳව. එනිසා ඔබ හැකිතාක් මේකත් එක්ක එන්න, අප්‍රමාදීව මේ සඳහා උත්සාහවත් වෙන්න. ඔබ මුළු ජීවිතේම ඉගෙනගත්ත විෂයන් වලට වඩා, ඔබ ජීවිතේම කරපු කැපකිරීම් වලට වඩා, ඔබ ජීවිතේටම උපයාගත්ත ලෞකික දැනුම් පද්ධතියට වඩා වැඩි යමක් ඔබට පැයක් දෙකක් මේ වෙනුවෙන් කැප කරොත් ඔබට ඒ තුලින් උපය ගන්න පුළුවන්කම තියෙනවා. එනිසා ඒ નિરර්ථක දේවල් වෙනුවෙන් ඔබ කැප කරන දේ කාලය ඒ දේවල් පසකින් තබලා ඔබ මේ වසරෙත් කොහොම හරි අදිෂ්ඨානයක් ඇති කරගන්න. නෑ මගේ ජීවිතයේ අර්ථාන්විත භාවයට පත් කරගන්නට මම කොහොම හරි කාලය කැප කරනවා. ඔබට සතියකට පැයක් දෙකක්වත් කැප කරන්න බැරි කමක් නැත්තේ නෑ. මොකද දවසට පැය 24ක් තියෙනවා. පැය 24න් ඔබට පැයක් දෙකක්වත් ඒ ධර්මයේ වෙනුවෙන් ඔබේ විමුක්තිය වෙනුවෙන් ඔබට කැප කරන්නට බැහැ නම් එහි කිසිම ඵලයක් නැහැ. ඒ ජීවිතේ මහා හිස් ජීවිතයක්. ඒ ජීවිතේ මහා નિરර්ථක ජීවිතයක්. ඒ ජීවිතය අර අපි කතාවට කියන්නේ ගඟට ඉනි කැපුවා වගේ කියලා කිසිම හරයක් නැහැ. කාටවත් ප්‍රයෝජනයක් නැහැ. තමන්ටත් අනුන්ටත් ප්‍රයෝජනයක් නැහැ. තමනුත් තැවෙනවා. තමන් අර්ථයක් උපදවගෙන නැහැ. තමන් නිසා අනුනුත් තැවෙනවා. ඒ ජීවිතෙන් කිසිම ඵලයක් ඇත්තේ නැහැ. තමන්ට නිවෙන්න පුළුවන් නම් අටලෝ දහමින් තමන්ගේ සිත කම්පා නොවන තැනටපත් කරගෙන නම් අන්න ඒ ජීවිතය ඔබට හැම කාලයකදීම යහපත පිණිස පවතිනවා. එනිසා ඔබ උත්සාහවත් වන්නට ඕනේ අන්න ඒ ජීවිතේ කොහොමද ඔබ තමන් තුළ උපදවා ගන්න කියලා. ඒ සඳහා තමයි අපි මේ පටිච්චසමුප්පාද ආදී ගැඹුරු ධර්මයන් පිළිබඳව ඔබට විශ්ලේෂණය කරන්නේ. ඒ ප්‍රඥාවෙන් බුදුරජාණන් වහන්සේ දේශනා කළ ඒ දර්ශනයට මූලිකත්වය දීලා මේ පිළිබඳව සොයා බලන්නට අවශ්‍ය ප්‍රවේශය සලසා දෙන්නට. ඒ නිසා බුදුරජාණන් වහන්සේ දේශනා කළ ඒ දර්ශනයේහි ඒ ගැඹුරු තැන් ඔබට නුවණින් ස්පර්ශ කරමින් ඒ දහම් සිසිලස ඔස්සේ තමන්ගේ මනස පවත්වමින් ඒ නිවීම උරුම කරගන්නට කියලා මේ අලුත් වසරේ ඔබට අපි ප්‍රාර්ථනා කරනවා, ඔබට ආශිර්වාද කරනවා. ඒ සඳහා ඔබට ශක්තිය ධෛර්යය ලැබේවායි කියලා. එනිසා ඔබ කල්පනා කරගන්න ජරා මරණ දුකෙන් පීඩිත වුණ සත්වයින්ට වෙන නම් පිහිටක් ඇත්තේ නැහැ. කෝනුහාසෝ කිමානන්දෝ නිච්ඡං පජ්ජලතේ සතේ කුමන නම් හිනාවක්ද කුමන නම් සතුටක්ද හැම වෙලාවකදීම ඔබේ ජීවිතය ඇවිලිලා තියෙනකොට ඔබ ලං වුණේ තවත් අවුරුද්දකින් මරණය කරා. මරණය කරා ලං වුණ ඔබට hina වෙලා සතුටටපත් වෙන්න කාරණාවක් නෙමෙයි ඒක. ඒක තේරුම් අරගෙන ඔබේ ජීවිතය තව දුරටත් ජරා මරණ දුක ඉක්මවන අජරාමර නිර්වාණයෙන් ජීවත් වෙනකොටම සැනසෙන්නට මේ ධර්මයේ තුල උත්සාහවත් වෙනවා කියන අදිෂ්ඨානය ඇති කරගෙන මේ උතුම් ධර්මයේ ශ්‍රවණය කරන්න ඔබේ ජීවිතේට ඒ ධර්මය ප්‍රායෝගිකව යොදා ගන්න.
පටිච්චසමුප්පාද ධර්මයේ පිළිබඳව අපි පසුගිය දේශනා තුළින් දිගින් දිගටම සාකච්ඡා කළේ. එහිදී ජරා මරණ ධර්මයේ පිළිබඳව අපි හඳුනා ගන්නට යෙදුණා. මූලික වශයෙන්ම පටිච්චසමුප්පාදයේ අංගයක් අපි කතා කරමින් ඇවිල්ලා හඳුනාගෙන යම් හඳුනා ගැනීමක් සිදු කරගෙන ඇවිල්ලා ඊට පස්සේ ජරා මරණ ධර්මයේ පිළිබඳව කතා කරලා ජරා මරණ ධර්මයේ තැනින් අපි චතුරාර්ය සත්‍ය ධර්මයේ ස්මතු වන ආකාරයට අපි ඒ කරුණ විග්‍රහ කරගන්නට යෙදුනේ. ජරා මරණම් පජානාති, ජරා මරණ සමුදයම් පජානාති, ජරා මරණ නිරෝධම් පජානාති, ජරා මරණ නිරෝධගාමිනී පටිපදංච පජානාති කියන තැන තමයි අපි ප්‍රධාන වශයෙන් මේ චතුරාර්ය සත්‍ය කුළු ගන්නමින් සාකච්ඡා කළේ. ඊට පස්සේ ජාතිංච පජානාති, ජාති සමුදයංච පජානාති, ජාති නිරෝධංච පජානාති, ජාති නිරෝධගාමිනී පටිපදංච පජානාති කියන තැන අපි හඳුනාගත්තා. ඊට පස්සේ ජාතිය ඇතිවන්නට හේතු වන භවය පිළිබඳව අපිට කතා කළා පසුගිය සතිය තුළ යම් පමණකට භවංච පජානාති, භව සමුදයංච පජානාති, භව නිරෝධංච පජානාති, භව නිරෝධගාමිනී පටිපදංච පජානාති කියලා. එතකොට භවංච පජානාති කියනකොට භව කියන දේ පිළිබඳව, භවයේ පිළිබඳව ප්‍රජානනය කරනවා, භවයේ පිළිබඳව නුවණින් දන්නවා, දකිනවා. භවය කියලා කියන්නේ මොනවද? කාම භව, රූප භව, අරූප භව කියන මේ ත්‍රිවිධාකාර භවයක් තිබෙනවා. භවය කියලා කියන්නේ කාම භව, රූප භව, අරූප භව කියන මේ භවය තමයි ප්‍රධාන වශයෙන් අපි කතා කරන්නේ. ඒ වගේම භවය කියන වචනයට අපි තව නිර්වචනයක් දෙන බව මීට පෙර සඳහන් කළා. නැතිනම් භවය විස්තර කරනකොට අපි භවය බෙදා දක්වනවා කියන එක පැහැදිලි කළා. ඒ තමයි අත්ති කම්ම භවෝ, අත්ති උප්පත්ති භවෝ. කර්ම භවයක් තිබෙනවා, උත්පත්ති භවයක් තිබෙනවා. කර්ම භවයක් තිබෙනවා, උත්පත්ති භවයක් තිබෙනවා. කර්ම භවය මොකද්ද? අපි සිදු කරන හොඳ නරක කර්ම. පුඤ්ඤාභි සංඛාරෝ, අපුඤ්ඤාභි සංඛාරෝ, ආනිජ්ජාභි සංඛාරෝ කියලා පුඤ්ඤාභි සංස්කාර, අපුඤ්ඤාභි සංස්කාර, ආනිජ්ජාභි සංස්කාර කියලා සංස්කාරයන් අපි හඳුනා ගන්නට යෙදුණා. ඒ වගේම කාය කම්ම, වචී කම්ම, මනෝ කම්ම ආදී මේ ద్వාරයන්ගෙන් සිද්ධ වෙන යම් කර්මයක් තිබෙනවා නම් මේ දේවල් අපි හඳුනාගත්ත කර්ම භවයේ හැටියට. සබ්බම්පි භවගාමී කම්මං කම්ම භවෝ කියලා මේ සියලුම භවගාමී කර්මය කර්ම භවයයි කියලා හඳුනාගත්තා. සියලුම භවගාමී කර්මය කර්ම භවයයි. භවගාමී කර්මය. භවගාමී කියලා කියන්නේ භවයට පමුණවන කර්ම. තව භවයකට පමුණවන. ඒ කියන්නේ ප්‍රතිසන්දි වශයෙන් මෙතනින් තව තැනකට අපි උපදිනවා නම් ඒ ඉපදීම පිණිස හේතු වන භවගාමී කර්මය තමයි කර්ම භවය කියලා හඳුන්වන්නේ. ඒ කියන්නේ ඔබ මේ ජීවිතය තුළ කරන පින්, පව් ආදී මේ සියල්ලක්ම භවගාමී කර්ම. ඔන්න ඔය කාරණාව වැරදිවට අල්ලගෙන තමයි ඇතම් කෙනෙක් කියන්නේ පින් කළත් සසර දික් වෙනවා, පව් කළත් සසර දික් වෙනවා, මේක කරන්න එපා. ඒ නිසා පින් කරන එකත් නතර කරන්න ඕනේ, පව් කරන එකත් නතර කරන්න ඕනේ, කුසල් විතරයි කරන්නට ඕනේ කියලා කියන්නේ ඔය සබ්බම්පි භවගාමී කම්මං කම්ම භවෝ කියන ඔය කතාව වැරදිවට අල්ලගෙන. පින කියන එක භවගාමී කර්මයක්. ආනිජ්ජයත් භවගාමී කර්මයක්. ඒ කියන්නේ රූපාවචර මට්ටමේ ධ්‍යාන උපදවනවා නම්. පුඤ්ඤාභි සංඛාර කියලා කියන්නේ පුණ්‍ය පක්ෂයේහි වැටෙන සංඛාර. අපි ඒකට කියන්නේ කුසලාභි සංඛාර කියලා නෙමෙයි, පුඤ්ඤාභි සංඛාර කියලා. එතකොට මේ පුඤ්ඤාභි සංඛාර කියන දේ ඔබේ ජීවිතය තුළ ඔබ ප්‍රගුණ කරනකොට ඒක කාමාවචර කුසල කර්ම විදිහටත් රූපාවචර කුසල කර්ම විදිහටත් ඔබට දකින්නට පුළුවන්කම තියෙනවා. කාමාවචර කුසල සහ රූපාවචර කුසල කර්ම. ඔබ අද ප්‍රතිපදාව වඩනකොටත් පළමුව මේක දියුණු වෙන්නේ, වැඩෙන්න පටන් ගන්න කාමාවචර කර්මය කියන තැනින්. කෙනෙක් හිතනවා නම් කුසලයේ කියන එක ලෝකෝත්තර කුසලයයි කියලා. ලෝකෝත්තර කුසලයේ කියන තැනින් ප්‍රතිපදාව වඩන්න පටන් ගන්නමක් ඇත්තේ නැහැ. කාමාවචර කුසලයේ කියන තැනින් තමයි මේ ප්‍රතිපදාව වඩන්න පටන් ගන්න තියෙන්නේ. ඒ නිසා පළවෙනි පඩිය නැතුව දෙවෙනි පඩියක් නැහැ. ඒ වගේ කාමාවචර කුසලයේ නැතුව, කාමාවචර පින නැතුව, තව විදිහකින් කියනවා නම් පුඤ්ඤාභි සංඛාර කියන දෙන්නේ. පුඤ්ඤාභි සංඛාරේ නැතුව කොයි වෙලාවකවත්
ලෝකෝත්තර භූමිය පණවන්නට පුළුවන් කමක් නැත්තේ නෑ. මොකද ඒකට පත්වන්නට පටන් ගන්න තියෙන මෙතන. නිසා පින සහ කුසලය කියලා මේක දෙකකට බෙදලා විවිධ විදිහට අර්ථකථනය කරන්නට උත්සාහවත් වුණාට ඒ අර්ථකථනය හරියන්නේ නැහැ. මොකද මේ දෙකම එකට ව්‍යවහාර වන ආකාරයක් තමයි අපිට දකින්නට පුළුවන්කම තිබෙන්නේ. හැබැයි ලෝකෝත්තර පින් කියලා කියන්නේ නැහැ. ලෝකෝත්තර කුසල්. මොකද අභිධර්මානුකූලව අපිට දකින්න පුළුවන් කුසල චිත්තෝත්පාද විතරනේ. පුණ්‍ය චිත්තෝත්පාද නෙමෙයි. ඒ නිසා කුසල් තමයි අපි දකින්නේ. කාමාවචර කුසල්, රූපාවචර කුසල්, අරූපාවචර කුසල්, අපරියාපන්න කුසල්. කුසල් තමයි තියෙන්නේ. ඒකේ පින් නැහැ. නමුත් අපි සම්මුතිය තුළ ව්‍යවහාර කරනකොට ඒකට පුණ්‍ය කියන වචනේ පාවිච්චි කරනවා. පුණ්‍ය කියන වචනයකුත් පාවිච්චි කරනවා පින් කියලා. අපි සිංහලෙන් කියනවා. එතකොට ඒ කියන්නේ මේ සාමාන්‍ය ව්‍යවහාරය තුළ නැතිනම් ඒ වෙලාවේ ඇති වෙන්නේ කුසල චේතනාවක් තමයි. කුසල් සිතක් තමයි වෙලාවේ ඇති වෙන්නේ. එතකොට සබ්බම්පි භවගාමී කම්මං කමභවෝ කියලා කිව්වට සියලු භවගාමී කර්මය කර්ම භවයයි කියලා. ඒ කර්ම භවය කරන්නට එපා කියලා කොතනකදීවත් බුදුරජාණන් වහන්සේ කුසලයක් ප්‍රතික්ෂේප කළේ නැහැ. කත්තබ්බං කුසලං චරිතබ්බං බ්‍රහ්මචර්යං නත්ති ජාතස්ස අමරණං. කත්තබ්බං කුසලං කුසල් කළ යුතුයි. චරිතබ්බං බ්‍රහ්මචර්යං බ්‍රහ්මචර්යාවෙහි හැසිරිය යුතුයි. නත්ති ජාතස්ස අමරණං උපන්නහුට නොමරීමක් නැහැ කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. ඒ වගේම මා භික්ඛවේ පුඤ්ඤානම් භායිත්ත සුඛස්සේතම් භික්ඛවේ අධිවචනං යදිදම් පුඤ්ඤානම්. මහණෙනි පිනට බය වෙන්න එපා. පින කියලා කියන්නේ සැපයට තියෙන තවත් නමක් කියලා දේශනා කරනවා. එතකොට අපිට පින් කරන්නට එපා මේවා සසරට යන දේවල් මේ විදිහට මේක මේ වෙනස් යන දෙයක් කියලා ඒක වෙන් කරලා ඒක අපිට ප්‍රතික්ෂේප කරන්නට පුළුවන් දෙයක් නෙමෙයි. ඒ නිසා මේක අපි නුවණින් තේරුම් ගත යුතු දෙයක්. දැන් මේ ආමන්ත්‍රණය මේ සසරෙන් නිදහස් වෙන්නට හදන කෙනෙකුට. ඒ සසරෙන් නිදහස් වෙන්නට හදන කෙනෙකුට ඉස්සෙල්ලම පිනුත් නතර කරලා පවුත් නතර කරනවා කියන තැනකින් අකුසලුත් නතර කරනවා කියන තැනකින් සිද්ධ කරන්න මේ දෙකම එකට කරන්න පුළුවන් කමක් නැත්තේ නෑ. ඒ නිසා ඒ ප්‍රශ්නය අපි විසඳාගත යුතුයි ඉදිරියට අපි මේක සාකච්ඡා කරගෙන යනකොට. ඒ නිසා දැනට පසකින් තබන්න මේක ප්‍රතික්ෂේප කළ යුත්තක් නෙමෙයි කියන එකෙන් දැනට දරා ගන්න. ඒකට හේතුව තමයි ඔබ අද කාමාවචර කර්මයන් සිද්ධ කරන කෙනෙක් හැටියට කාමාවචර කර්මයන් සිද්ධ කරන කෙනෙක් හැටියට ඔබට පුළුවන් කමක් නැත්තේ නැහැ අකුසලුත් නොකර ප්‍රතිසන්දි වශයෙන් උත්පත්තිය ගන්න පුළුවන් කර්ම සිදු නොකරගෙන වාසය කරනවා කියන දේ කරන්න පුළුවන් කමක් නැත්තේ නෑ. ඒ නිසා ඔබ අද අප්‍රමාදී විය යුතුයි කුසලයේ. පිනෙහි අප්‍රමාදී විය යුතුයි. පුළුවන් හැම වෙලාවකදීම පිනක් සිද්ධ කරගන්න. ඒක යහපත පිණිස පවතිනවා. නිර්වාණ අවබෝධයටත් ඒක හේතුපනිශ්‍රේ වන දෙයක් බවටයි පත්වන්නේ. එනිසා ලෞකික කුසලයන් කියන දේ අපි අපේ ජීවිතෙන් අත්හරින්නේ නැතුව අපිට සිද්ධ කරගන්න යා යුතු දේවල්. ඒකට හේතුව තමයි ඒක නැත්තම් අපි අසරණ වෙනවා. මේ අපි භුක්ති විඳින්නේ පෙර පිනක විපාකයක් නිසා. එතකොට ඒ කුසල ධර්මයන් ඒ නිසා සිද්ධ කරගත යුතුයි. හැබැයි අපි අද මේ භවය කියලා මේ කර්ම සකස් කර ගැනීම කියන දේ කතා කරන්නේ ලෝකෝත්තර සම්මාදිට්ඨියට සාපේක්ෂව. ඒ නිසා අර ලෞකික ජීවිතයේ පැවැත්ම ගැන අදාළ වන ප්‍රශ්නය මෙතනින් තබා ගන්න නැතුව අපි මේ ධම්පරයය විවරණය කරගත යුතු වෙනවා. ඒකට අපිට තේරුම් ගන්න පුළුවන්කම තියෙනවා භවංච පජානාති කියනකොට මේ කර්ම භවයේ ස්වභාවය තමයි අපි හැම වෙලාවකදීම කර්මාභියෝහණය කර්ම රැස් කර ගැනීම සිද්ධ කරනවා. කර්මාභියෝහණය කියලා කියනවා කර්ම රැස් කර ගැනීම. එතකොට හොඳ කර්ම නරක කර්ම මේ ආදී ලෙස අපි කර්ම රැස් කර ගැනීම එදිනදා ජීවිතය තුළ සිද්ධ කරනවා. අපි කරන දේවල් කුසල අකුසල වශයෙන් බෙදෙනවා. සත්‍ය වැඩිපුරම අකුසල කර්මයන්හි තමයි නියැලෙන්නේ. අඩු වශයෙන් තමයි කුසල ධර්මයන්ට ඉඩ කඩ වෙන්නේ. ඔබට හිතෙන්නට පුළුවන් ඔබ ගොඩක් අකුසල් කරන්නේ නැහැ කියලා. ඒ වුණාට ඔබ ජීවිතයේ දවසේ ගෙවෙන ආකාරය දිහා ඔබේ මනස පිළිබඳව ඔබ ටිකක් නුවණින් ධර්මඥානයකින් යුක්තව ඔබ බැලුවොත් විමසා බැලුවොත් ඔබට දකින්න පුළුවන්. ඔබ ගෙවල් දොරවල් ගැන හිතමින්, දරුවා ගැන හිතමින්, යාන වාහන ගැන හිතමින්, ඔබේ දිනදා පැවැත්ම පිළිබඳව කොහොමද සැපවත් කරගන්නේ කියලා හිතමින්, අනිත් අයත් එක්ක ගැටෙමින් මේ විදිහට ඔබේ දවස ගත වෙන ආකාරය දිහා ඔබ දකිනකොට ඔබට හිතන්නට පුළුවන් ඔබ වැඩිපුරම දවසේ කාලය ගත කරන්නේ එක්කෝ ලෝභ සහගත සිතුවිලි වලින් නැතිනම් ද්වේෂ සහගත සිතුවිලි වලින් කියලා.
එතකොට වැඩිපුර ඇති වෙන්නේ ලෝභ සහගත චිත්තෝත්පාදය, ඊට පස්සේ ද්වේෂ සහගත චිත්තෝත්පාදය, නොයසේනම් මෝහ සහගත සිතුවිලි. ඉතින් එක්ක ලෝභ සිතින් කර්ම සිද්ධ කරනවා, එක්ක ද්වේෂ සිතින් කර්ම සිද්ධ කරනවා. අලෝභ ද්වේෂ සමෝහ කියන කුසල සිතුවිලි ඇති කරගන්නේ ඊටාම අල්ප වශයෙන්. එතකොට අපිට හඳුනා ගන්නට පුළුවන්කම තියෙනවා පින්නතුනි, මේ අපේ ජීවිතයේ අපි කර්ම සකස් කරගත්තට, කර්ම සිද්ධ කරගන්නවා කියලා කිව්වට අපි වැඩිපුරම කරගෙන තියෙන්නේ පින් පව් කියන දෙකෙන් අකුසල ධර්මයන් කියන එක. නිසා අකුසල කර්ම තමයි දුරු කළ යුතුයම දේ බවට පත්වන්නේ. ඉතින් පුඤ්ඤාභි සංඛාර, අපුඤ්ඤාභි සංඛාර කියලා කියනකොට මේ දෙකම ඔබ දැන් දන්නවා. පින කියලා කියනකොට කාමාවචර, රූපාවචර කර්ම. ඒ වගේම අපුඤ්ඤාභි සංඛාර කියලා කියනකොට අකුසල කර්ම, කාමාවචර අකුසල කර්ම ටික. ඊට පස්සේ ආනිජ්ජාභි සංඛාරයයි කියලා කියනකොට අරූපාවචර ධාන චිත්තෝත්පාදයන් ටික. මේ විදිහට තමයි කර්ම භවය කියලා කියන්නේ. ඔබ මේ කර්ම භවයේහි වාසය කරනවා. මේ කර්ම භවය පිළිබඳව හඳුන්වා දෙනකොට අපිට තව අර්ථකථනයක් දකින්නට පුළුවන්කම තිබෙනවා. චේතනා භව. චේතනා භව. ඒ වගේම චේතනාහම් භික්ඛවේ කම්මං වදාමි වගේම චේතනා භව. ඒකට චේතනාව භවයයි. චේතනාව භවය කියනකොට අපිට හම්බෙනවා චේතනාව තමයි කර්මය කියලත්. එතකොට මේ බාහිර ලෝකයේ පිළිබඳව පවත්නා සංඥාව, බාහිර රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශයන් පිළිබඳව අපිට පවත්නා සංඥාව තමයි මේ භවය සකස් කරන්නේ කියන එක අපිට තේරුම් ගන්නට පුළුවන්කම තියෙනවා. ඒක තේරුම් ගන්නේ මේ භවය කියන දේ අපිට කර්ම භවය සකස් කරන්නෙම ඔබට කාමාවචර කුසලයක් කරන්න පුළුවන්කම තියෙන්නේ මොකක් නිසාද? කාමාවචර කුසලයක් කරන්නට පුළුවන්කම තියෙන්නේ ඔබේ විඥාණයට බාහිර රූපේ අසුරු වෙන නිසා. බාහිර රූපේ අසුරු වෙන නිසා. විඥාණයට ඇස අසුරු වෙනකොට, බාහිර රූපේ අසුරු වෙනකොට ඔබට කාමාවචර කුසල කර්මයක් කරන්න පුළුවන්කම තියෙනවා. තව ටිකක් අපි පල්ලෙහාට බහැලා මේක බලමුකෝ සරල කරගෙන. ඔබට දානයක් දෙන්න පුළුවන්කම තියෙනවානේ. ඇයි ඔබට දානයක් දෙන්න පුළුවන්කම තියෙන්නේ? ඔබට දෙන්න දේකුත් බාහිර තියෙන බවට හම්බ වෙනවා. දේ යුතු කෙනෙකුත් ඔබ දකිනවා. ඒ වගේම දෙන්නා වූ තමනුත් මේ පැත්තේ ඉන්නවා කියන එක දන්නවා. දැන් මේ ටික තියෙනකොට ඔය ඉන්න පුද්ගලයාට අර තියෙන වස්තු අරගෙන ගිහිල්ලා තව කෙනෙකුට දෙන්න පුළුවන්. එතකොට මේ කර්මය સિદ્ધ කරගැනීමේ සම්පූර්ණ පදනම මොකද්ද? කර්මය સિદ્ધ කරගැනීමේ සම්පූර්ණ පදනම තමයි ඔය විඥාණය අර රූපය අසුරු කරගෙන පවත්නවා. විඥානයේ රූපය අසුරු කරගෙන පවත්වන එකට කියනවා නිකේතන ස්ථානයක් බවට පත් කරගන්නවා කියලා. ඇහැ රූප චක්කු විඥාන ආදී මේ ධර්මය නිකේතන ස්ථාන බවට පත් කරගන්නවා. වාසස්ථානයක් හැටියට. ඒ තුල ඔබට රඳා පවතින්න පුළුවන්කම තියෙනවා. ඒ තුල රඳා පවතින්න පුළුවන්කම තියෙනවා. එතකොට ඒ තුල රඳා පවතින්න පුළුවන්කම තියෙන නිසා රූපේ පැත්තේ ඔබට දිය යුතු වටිනා දෙයක් හම්බ වෙනවා. ඒ පූජා කළ යුතු තව පුද්ගලයෙකුත් හම්බ වෙනවා. පූජා කරන තමන්වත් හම්බ වෙනවා. දැන් ඔබට ගිහිල්ලා අර දේ අරගෙන ගිහිල්ලා පූජා කරනවා. එතකොට මේ පූජා කරන සිත නැතිනම් ඒ දාණය දෙනවා කියන මොහොතේ ඔබේ සිතේ ඇති වෙන්නේ අලෝභ, අද්වේෂ, අමෝහ සහගත කුසල සහගත සිතුවිලි. හැබැයි කුසල සහගත සිතුවිලි මේ විදිහට ඉපදුනාට මේ කුසල සහගත සිතුවිලි මේ විදිහට උපදවන්නට හේතුවක් බවට පත් වෙලා තියෙනවා කුමක්ද? අවිද්‍යාව කියන දේ. යථාර්ථය පිළිබඳව නොදන්නා වූ මනස නිසා තමයි ඔබ ස්කන්ධ ධර්මතා ටිකක් දෙයක්ය පුද්ගලයෙක්ය කියලා මෙනෙහි කරලා තියෙන වැරදි විදිහට. අන්න ඒ විදිහට කල්පනා කරන නිසා ඒ කියන්නේ මේ විඥාණයට, කර්ම විඥාණයට ඇසැසුරු කරගෙන පවතින්නට පුළුවන්කම තිබෙන නිසා, කර්ම විඥාණයට රූපය ඇසුරු කරගෙන පවතින්න පුළුවන්කම තිබෙන නිසා, කර්ම විඥාණයට විඥාණය ඇසුරු කරගෙන පවතින්න පුළුවන්කම තියෙන නිසා, එහි පැවැත්ම පෙනෙන නිසා කර්ම භවයේහි विद्यමානත්වයේ තියෙනවා. කර්ම භවයේහි विद्यමානත්වය කියන්නේ කර්ම භවයේ පැවැත්මක් පේනවා. ඒක තමයි කර්ම භවය කියලා කියන්නේ. එතකොට බාහිර තිබෙන රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ ආදී රූපාදී මේ ස්කන්ධ ධර්මයන් පිළිබඳව එහි මේ සත්පුද්ගල භාව විදිහට එහි පැවැත්මක් දකිනකොට
බාහිර ලෝකයේ මේ විදිහට තියනවා කියලා අපි හම්බ වෙනකොට අපි සරලවම කිව්වොත් අන්නේ තියෙන ලෝකයේ තුල ඔබට දන් දෙන්න පුළුවන්, අකුසල් කරන්නට පුළුවන්, මේ විදිහට කර්ම රැස් කරගන්නට පුළුවන්කම තියෙනවා. කුසල අකුසල කර්ම රැස් කරගන්නට පුළුවන්කම තියෙනවා. එතකොට චේතනා භවයේහි මූලික පදනම තමයි මේ බාහිර ලෝකයේහි පැවැත්ම පිළිබඳව ඇති කරගත්ත දේ. මේක මේ සමහර විට කෙනෙක් පටල ගන්නට පුළුවන්කම තියෙනවා. මේ භවය කියන එකෙන් අදහස් කරන්නේ මේ නිට්ටයව ලෝකයේ තියනවා කියලා ගන්න මේ ශාස්ත්‍රය ගැනද මේ කතා කරන්නේ කියලා. මේ ශාස්ත්‍ර දිට්ඨිය ගැන කතා කරන එකක් නෙමෙයි. නමුත් ලෝකයේ පිළිබඳව අපිට ස්කන්ධ ධර්මයන් පිළිබඳව පවත්නා සත්පුද්ගල සහිත සංඥා මනසිකාරයන් චේතනාව සම්පූර්ණම මේ කර්ම භවයේ මත දිවෙනවා. කර්ම භවයේ උපදවන්නට ඒක හේතුවක් බවට පත් වෙනවා. ඒ නිසා තමයි චේතනා භවෝ කියලා කිව්වේ. චේතනා භවෝ. චේතනාව තමයි භවය කියලා කියන්නේ. එතකොට මේ චේතනා භවය නිසා තමයි පුඤ්ඤාභි සංඛාර, අපුඤ්ඤාභි සංඛාර, ආනෙජ්ජාභි සංඛාර වශයෙන් ඒ සංස්කාර ධර්මයන් අපට දකින්නට පුළුවන්කම තියෙන්නේ. ඒ චේතනා භවය. එතකොට මේ චේතනා භවයේහි ස්වභාවය නිසා තමයි අපිට ඊට අනුරූප වුණ උත්පත්තියකට ප්‍රතිසන්දි වශයෙන් යන්න පුළුවන්කම තියෙන්නේ. දැන් කාමාවචර කර්මයක් සිද්ධ කළාම අපිට පුළුවන් කාම භවයට ප්‍රතිසන්දි වශයෙන් යන්න. නිසා කාම භවය කියන එකට කියනවා අපි ප්‍රතිසන්දි වශයෙන් යන ස්ථානයක්. ඒක උත්පත්ති භවයක් කියලා කියන නිසා. කර්මයට අනුරූපීව උත්පත්තිය සිද්ධ වෙනවා. දැන් මරණාසන්න මොහොතේදී කර්ම නිමිත්තක්, කර්මයේ ගති නිමිත්තක් අපි අරමුණු කරගෙන අපි තව තැනකට ඒ විඥානයේ ප්‍රතිසන්දි වශයෙන් බැස ගන්නවා. එතකොට විඥානය ඒ ප්‍රතිසන්දි වශයෙන් අරමුණු වන දෙයට අනුරූපීව බැස ගන්නකොට එතන ඒ දේ සිද්ධ වන්නේ කුමක් නිසාද? මේ භවයට අනුරූපීව, කර්ම භවයට අනුරූපීව. එතකොට ඒ කර්ම භවයට අනුරූපීව අපි තව තැනකට ප්‍රතිසන්දි වශයෙන් යනවා නම් ඒ ප්‍රතිසන්දි වශයෙන් යන જાතිය සිද්ධ වන්නට මූලික පදනම සකස් කරන තැන තමයි උත්පත්ති භවය කියලා කියන තැන. එනිසා අපි කාමාවචර කර්මය සිද්ධ කරනකොට ඒ කාමාවචර කර්මයට අනුරූපීව අපි කාම භවයේහි ප්‍රතිසන්දිය ලබන්නට ඒ හේතුවක් වෙනවා. කිසිම ආකාරයකින් කාමාවචර භවයේහි කාමාවචර කර්මයක් සිද්ධ කරපු කෙනෙක් රූප භවයේහි උත්පත්තිය ලබන්නේ නැහැ. රූප භවයේහි ප්‍රතිසන්දිය ගන්නෙ නැහැ. ඒ නිසා ධ්‍යාන උපදවගත්තු පුද්ගලයෙක් ධ්‍යානෙන් පරිහානියටපත් වුණොත් ඒද ඔහුට විපාක පිණිස පැමිණෙන්නට පුළුවන්කම තියෙන්නේ කාමාවචර කර්මයක් මිසක රූපාවචර කර්මයක් නෙමෙයි. ඒ නිසා ਉਹ කාම භූමියේහි තමයි ප්‍රතිසන්දිය ලබන්නේ. එතකොට ඒක සිද්ධ වන්නේ ඔහු රැස් කරගත්ත කර්මයට අනුරූපීව උත්පත්ති භවයේ සිද්ධ වෙන නිසා. ඒ නිසා භවයේ දෙපැත්තක් කරනවා. ඒ තමයි වර්තමානයේ කර්ම රැස් කර ගැනීම කියන දේ. ඒකට අපි කර්ම භවය කියලා හඳුනාගත්තා. ඊට පස්සේ උත්පත්ති භවය අපිට ලැබෙනවා. උත්පත්ති භවය කියනකොට ඒක ප්‍රතිසන්දිය අපිට ගෙනල්ලා දෙන පැත්ත බලාගෙන තියෙන්නේ. එතකොට කාමාවචර කර්මයක් කළාට පස්සේ කාම භවයේහි ප්‍රතිසන්දිය ලබා දීම සඳහා ඒක හේතුවක් බවට පත් වෙනවා. රූපාවචර කර්මයක් සිද්ධ කළොත් එහෙම රූපාවචර කර්මයට අනුරූපීව රූප භවයේහි ප්‍රතිසන්දිය ලබා දීම පිණිස ඒ හේතුවක් බවට පත් වෙනවා. අරූපාවචර කර්මයක් සිද්ධ කරගත්ත කෙනෙකුට අරූප භවයේහි ප්‍රතිසන්දිය ලබා දීම පිණිස ඒක හේතුවක් බවට පත් වෙනවා. ඊට පස්සේ තව විග්‍රහ කොට දක්වනවා ඒකවෝකාර භව, චතුවෝකාර භව, පංචවෝකාර භව ලෙසත් භවය දක්වනවා. ඒකවෝකාර භවය කියලා කියන්නේ එක් ස්කන්ධයක් පමණක් පවත්නා තැන. එතකොට යම්කිසි ආකාරයකින් රූපස්කන්ධයේ පමණක් රූපස්කන්ධය අසඤ්ඤී තත්වයන්ගෙදී අසඤ්ඤී තලයේදී රූපස්කන්ධෙහි පාතු භාවයේ පමණයි තියෙන්නේ. එතකොට එතන සිතෙහි හට ගැනීමක් නැහැ. අපිට මෙතන රූපය අසුරු කරගෙන සිතේ හට ගැනීමක් නැති වුණොත් අපි කියනවා මැරුණා කියලා. එතනදී සිතේ හට ගැනීමක් ලැබුණොත් එතනින් මැරුණ වෙන්නේ සිත හටගත්ත මොහොතේදී. සංඥාවක් පහළ වුණාට පස්සේ. නිසා අසඤ්ඤී තලයේහි ඒකවෝකාරයි රූපස්කන්ධය විතරයි පවතින්නේ. తాවකාලිකව හිත එතන උපදින්නේ නැහැ. හරියට දුන්නකට ඊතලයක් දාලා ඇදලා අතහැරියට පස්සේ අර ඇදපු ශක්ති ප්‍රමාණය යම් පමණකටද එපමණකට දුර ගිහිල්ලා ඊතලේ පතිත වෙනවා. ඒ වගේ මේ ජීවිතයේ ජීවත් වෙන කෙනෙකු විසින් අසඤ්ඤී තත්වයේ උපදවගෙන තමන්ගේ සිතෙහි අසඤ්ඤී කර්මයක් වැඩුවා නම් ඒ අසඤ්ඤී කර්මය කරලා
ඒ හේතුවෙන් එයා ප්‍රතිසන්දි ගන්නවා. හරියට අර කර්මය සිද්ධ කරපු අවස්ථාව අර ඊතලේ දුන්නට දාලා දුනුදිය ඇද්දා වගේ මේ කර්මයේ මොන මට්ටමෙන්ද වඩලා තියෙන්නේ? ඒ මට්ටමේ ආයු සම්පතියක් ඇතුව එතන ප්‍රතිසන්දිය ලැබලා ඒ විපාක ඉවර වෙනකොට එතන සිත පහළ වෙලා චුතිය සිද්ධ වෙනවා. එතකොට එතන තියෙන එක ස්කන්ධයයි. රූපස්කන්ධය. ඒකට කියනවා ඒකවෝකාර භව කියලා. ඊට පස්සේ ස්කන්ධ හතරක් පවත්නා තැන් තියෙනවා. ස්කන්ධ හතරක් පවත්නා තැන් තියෙනවා. අරූපාවචර භූමියේ රූපස්කන්ධයේහි පැනවීමක් නැහැ. එතන රූපේ නැහැ. එතකොට එතන තියෙන ස්කන්ධ හතරයි. වේදනා සංඥා සංඛාර විඥාන කියන ස්කන්ධ ටික. එතකොට එතන චතුවෝකාර භවය කියලා කියනවා. රූපාවචර බ්‍රහ්ම ලෝකත් කාම භූමියත් අපි හඳුනා ගන්නවා පංචවෝකාර භව විදිහට ස්කන්ධ පහක්ම තියෙනවා. ස්කන්ධ පහක්ම තියෙනවා. මේ විදිහට ඒකවෝකාර භව, චතුවෝකාර භව, පංචවෝකාර භව විදිහටත් උත්පත්ති භවය අපට වර්ගීකරණය කරන්නට පුළුවන්කම තියෙනවා. මේ තැන්වල තමයි සත්‍ය ප්‍රතිසන්දි ලබන්නේ. එනිසා භවය කියලා කියන අපි භවගාමී කර්මය කියලා කියන්නේ. කර්මය හඳුනනකොට භවයේ පිනිස යන කර්මය. එතකොට ඒ කර්මය හේතු වෙන්නේ මොන තැනට යන්නද? මේ වගේ භවයන්ට පැමිණීම සඳහා. එතකොට ඒ අද රැස් කරගන්න කර්මය තුළ මෙබඳු වූ විපාකයක් දක්වා මේක මොහු කරනවා. නැත්නම් මෙබඳු තැනකට යවනවා කියන කම උත්පත්ති භවයේ මෙහි අඩංගුයි. ඒ කියන්නේ දැන් නුග ඇට ටිකක නුග ගස් නැති වුණාට නුග ගහක් හදනවා කියන කම අර බීජ ටික තුල තියෙනවා වගේ ගුණාත්මක බව එහි අන්තර්ගතයි වගේ කර්ම භවයේ තුල අන්තර්ගතයි හැම වෙලාවකදීම මෙබඳු වූ ප්‍රතිසන්දියක් ලබා දෙන්නට පුළුවන් කියන උත්පත්ති භවයේ ලබා දෙන්නට පුළුවන් කියන ගතිය. එතකොට භවංච පජානාති කියනකොට භවය පිළිබඳව අපි දන්නවා කියනකොට අපිට හම්බෙනවා මේ විදිහට කර්ම භවයක් තියෙනවා, මේ විදිහට උත්පත්ති භවයක් තියෙනවා. කර්ම භවයක් තිබෙනවා, උත්පත්ති භවයක් තියෙනවා. මේක තමයි භවය කියලා කියන්නේ. එතකොට මේ භවය කර්ම භවය සහ උත්පත්ති භවයයි කියන මේ භවයට හේතුව මොකද්ද? උපාදාන සමුදය භව සමුදයෝ. උපාදාන සමුදයෙන් භවය සමුදයටපත් වෙනවා. භවය හට ගන්නවා. උපාදානය කියනකොට දැඩිව ග්‍රහණය කර ගැනීම. දැඩිව අල්ලා ගැනීම. අපි ආදාන කියනවා ගන්නාකමට, ඒ වගේම අපි සමීපයට ගන්නාකම, දැඩිව ගන්නාකම, දැඩි ග්‍රහණය හඳුන්වන උපාදානය කියලා. එතකොට යම්කිසි ආකාරයකින් යම් දෙයක් අපි දැඩිව ග්‍රහණය කරගනු ලබනවා නම් අන්න ඒ දේ උපාදානයයි කියලා කියනවා. උපාදානය ඇති තැනක තමයි භවය උපදින්නේ. දෙආකාර භවයක් ගැන අපි කතා කළා. කර්ම භවය සහ ප්‍රතිසන්දි භවයයි කියලා. මේ කර්ම භවය සහ උත්පත්ති භවය නැතිනම් කර්ම භවය ප්‍රතිසන්දි භවය කියන මේ දෙආකාර භවයට පදනම බවට පත්වන්නේ මේ දැඩිව ග්‍රහණය කරගන්න කම. ඒ දැඩිව ග්‍රහණය කරගන්න කම මේකට පදනම බවට පත්වන්නේ. ඒකට පදනම බවට පත්වන්නේ වෙන කිසිම හේතුවක් නිසා නෙමෙයි. දැන් කාම වශයෙන් දැඩිව ග්‍රහණය කරගන්න තැනක අපිට කාමාවචර කර්ම સિદ્ધ කරන්නට පුළුවන්කම තියෙනවා. කාමාවචර කර්ම સિદ્ધ කරන්නේ කොතනද? කාම වශයෙන් රූපාදී ධර්මයන් ග්‍රහණය කරගන්න තැනක. කාම වශයෙන් රූපාදී ධර්මයන් දැඩිව ග්‍රහණය කරගන්න තැනක. ඒක අපි හඳුන්වනවා කාම උපාදානය කියලා. කාම උපාදානය. එතකොට කාම වශයෙන් අපි දැඩිව අල්ලා ගන්නවා. රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ කියන මේ දේවල් හඳුන්වන්නේ කාම ගුණ හැටියට. නේතේ කාමා මේ දේවල් කාම නෙමෙයි. අපිචතේ කාම ගුණා ඒ දේවල් කාම ගුණ කියලා තමයි මේ ධර්ම විනය තුළ දැක්වෙන්නේ. එතකොට අපිට මේ කාම සහ කාම ගුණ කියන එක දෙකම එකට අද දවසේදී හම්බ වෙනවා. ඔබ කැමති මොකටද කියලා බැලුවොත් ඔබ කැමති රූපවලට, ඔබ කැමති ශබ්දවලට, ඔබ කැමති ගන්ධ රස ස්පර්ශවලට. ඔබ දකිනවා ඔබ කැමති රූපය තුල ඉඳලා තමයි ඔබට කැමැත්ත එන්නේ. නැතිනම් ඔබේ කැමැති බව තියෙන්නේ කොහෙද? රූපයේ පැත්තේ. රූපයට අයිතිව. එහි ලස්සන නිසා තමයි ඔබට කැමැත්ත ඇති වෙන්නේ. ඒ හඬ මිහිරි නිසා තමයි ඔබේ හිතේ කැමැත්ත ඔබට උපදින්නේ. ඒ රසය, එහි රසය ඒ විදිහට ඇතුළත් නිසා තමයි ඔබට ඒ විදිහට කැමැත්ත උපදින්නේ. හැම වෙලාවකදීම ඔබ දකිනවා ඒ කැමැත්ත ඇති කරන ගුණය අර වස්තුවට, ද්‍රව්‍යයට අයිති දෙයක් හැටියට කල්පනා කරනවා. ඒ නිසා මෙහි කාමසහගත සංඥාවන් පැවැත්වීම සඳහා කාමසහගත සංඥාවන් පැවැත්වීම සඳහා අර ගුණය උපකාර වෙනවා.
එනිසා ඒ දේවල් කාම ගුණ හැටියට හඳුන්වනවා. මොනවාද? මේ කාමයේ පවත්වාගෙන යාම සඳහා උපකාර වන දෙයක් තමයි රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ කියන මේ දේවල්. එතකොට මේ දේවල් කාම ගුණ. කාමය කියලා කියන්නේ සංකප්ප රාගෝ පුරිසස්ස කාමෝ. සංකප්ප රාගෝ පුරිසස්ස කාමෝ. සංකල්පමේ වශයෙන් පවත්වන රාගය තමයි කාමය කියලා කියන්නේ. සංකල්ප වශයෙන් පවත්වන කාමය. එතකොට සංකල්ප වශයෙන් පවත්වනවා කියලා කිව්වේ පින්නතුනේ ඔබ රූපයට කැමතියි කියලා කියන්නේ ඔබ ඒක සංකල්පනා විදිහට පවත්වන දෙයක්. ඔබ ශබ්දයට කැමතියි කියලා කියන්නේ ඒක ඔබ සංකල්පනා විදිහට පවත්වන දෙයක්. ගන්ධ රස ස්පර්ශ වලට කැමතියි කියලා කියන තැනක ඔබට ඒ දේවල් සංකල්පනා විදිහට තමයි පවත්වන්නේ. ඒ සංකල්පනා විදිහට පවත්වනවා කියලා කියන්නේ. ඒක රූපයට අයිති නැති නිසා. ඒක රූපයට අයිති නැති නිසා ඒක සංකල්පනාව තුළ තියෙන්නේ. මේක සරල ලෙසම ඔබට තේරුම් ගන්න මම මෙහෙම උදාහරණ ටිකක් කිව්වොත් දැන් සමහර දරුවන්ට දෙමව්පියන්ට පුංචි කාලේදී බොහොම ආදරෙන් ඉඳලා පසු කාලීනව දෙමව්පියෝ එපා වෙලා ගිහිල්ලා නැද්ද? එහෙම අවස්ථා නැද්ද අපිට දකින්න? එහෙම අවස්ථා තියෙනවා. කාලයකදී දකින්න කැමති දේ තව කාලයකදී දකින්න අකමැති වෙලා නැද්ද? එහෙම අවස්ථා අපිට ලෝකෙ තුල ඕනෑ තරම් තියෙනවා. ඒ වගේම ලෝකෙ තුල අපිට වටිනාකමෙන් හමුවන දේවල් පසු කාලයේදී නොවටිනා දේවල් බවට පත් වෙලා නැද්ද? නොවටිනා දේවල් බවට ඒ දේවල් පත් වෙනවා. එතකොට වෙනස් වෙන්නේ ද්‍රව්‍ය වෙනස් නොවුවද ඒ පිළිබඳව පවත්නා සංකල්පය වෙනස් වෙනකොට. වර්ධවා ගන්න එපා ද්‍රව්‍ය වෙනස් වෙන්නේ නැහැ කියන එකෙන් අදහස් කරන්නේ ඒක නිට්ටයව පවතිනවා කියන එක නෙමෙයි. නමුත් මෙතනදී කියන්නට උත්සාහවත් වෙන්නේ අපි පවත්වන සංකල්පනාව වෙනස් වෙනකොට. මාතෘත්වය වෙනස් වෙලා නැහැ, පිතෘත්වය වෙනස් වෙලා නැහැ. හැබැයි අපි මේ පිළිබඳව පවත්වන සංකල්පනාව වෙනස් වෙනකොට ඒ කෙනෙකුට මව පිළිබඳව කැමැත්තෙන් ඉඳලා දැන් මව පිළිබඳව අකමැත්තක් තියෙනවා. දරුවා පිළිබඳව කැමැත්තක් තිබිලා දැන් දරුවා පිළිබඳව අකමැත්තක් තිබෙනවා. සංකල්පනාව වෙනස් වෙනකොට ඔබට මේ දේවල් විපරීතව හමු වෙනවා. රත්තරන් මාලයක් ඊටාම වටිනවා කියලා හිතාගෙන ඉන්න ඔබ ඊටාමත් තණ්හාවෙන් ඊටාමත් ආසාවෙන් ඒක ඔබ ආරක්ෂා කරනවා. එතකොට ඒක ආරක්ෂා කරනකොට ඒක දැඩි කැමැත්තෙන් ඔබ රැකලා තියෙනකොට ඒක නැති වුණොත් ඔබේ ජීවිතයට දුක ගලාගෙන එනවා. ඔබට බොහෝ වෙහෙස වෙන්නට, අඬන්නට, වැළපෙන්න, දුක් වෙන්න පුළුවන්කම තියෙනවා. යම් කිසි වෙලාවක ඔබට සිද්ධ වෙනොත් මේක විකුණන්න ඔබ ඒක අරගෙන ගියොත් ඔබට කිව්වොත් මේක කිසිම වටිනකමකට නැති දෙයක් කියලා ඔබ එකපාර විශ්වාස කරන්නේ නැති වෙයි. තව තව තැන්වලට ඔබ ඒක අරගෙන යයි. තව තව තැන්වලට ඔබ ඒක අරගෙන ගියාට පස්සේ ඒ තැන්වලදීත් ඔබට ඒ කතාවම කිව්වොත් දැන් මොකද්ද වෙන්නේ? ඒ කතාවම ඔබට ඒ තැන්වලදීත් කිව්වොත් එහෙම ඔබට දැන් අර වටිනවා කියලා ගත්ත සංකල්පය වෙනස් වෙනවා. ඒ සංකල්පය වෙනස් වෙනවා. ඔබ දකින දෘෂ්ටි කෝණය වෙනස් වෙනවා. ඒ දෘෂ්ටි කෝණය වෙනස් වෙනකොට ඒ සංකල්පනාව වෙනස් වෙනකොට ඔබට දැන් වස්තුව වටිනවා කියලා මෙච්චර වෙලා තිබුණ දෙයට දැන් මොකද්ද වෙන්නේ? මෙච්චර වෙලා ඔබ හිතාගෙන හිටියනම් අර වස්තුව තමයි වටින්නේ කියලා දැන් ඒක වෙනස් වෙනවා. වෙනස් වුනේ කොහෙන්ද? සංකල්පනාව පැත්තෙන්. සංකල්පනාව පැත්තෙන්. එතකොට සංකප්ප රාගෝ කියලා කියන්නේ සංකල්පමය වශයෙන් තමයි ඔබේ හිතේ බැඳීම ඇති කරගත්තේ. ඔබ සතුටුුනේ සංකල්පනාව පැත්තෙන්. හැබැයි ඔබ වස්තුව පැත්තේ ඒක තියනවා කියලා අර ගුණේ පැත්තට ඒක දානකොට ඔබට පේනවා වස්තුව වටිනවා කියලා. ලෝකේ හැමදාම ඉන්නේ වස්තුව වටිනවා කියන පැත්තේ. එනිසායි බුදුරජාණන් වහන්සේ දේශනා කළේ නේතේ කාමායානි චිත්‍රානි ලෝකේ. මේකේ චිත්‍ර මාත්‍රය එහෙම නැතිනම් ඇහැට පෙනෙන ওই රූප මාත්‍රය කාමේ නෙමෙයි. කනට ඇහෙන ශබ්ද මාත්‍රය ඒක කාමයේ නෙමෙයි. ඒකෙන් කාමයේ එන්නේ නැහැ. සංකල්පමේ වශයෙන් ඇති කරගන්න රාගය, සංකල්පමේ වශයෙන් ඇති කරගන්න බැඳීම, ඒ දේ තමයි ඔබට කාමයේ උපදවන්නේ. ඒ සංකල්පමේ වශයෙන් ඇති කරගත්ත බැඳීම අර වස්තුව තුල තියනවා කියලා ඔබ හිතන්න පටන් ගත්තට පස්සේ ඔබේ හිතේ අර වස්තුව වටිනවා කියලා වටින වස්තුන් ඔබට ඇසුරු කරන්න පුළුවන්කම ලැබෙනවා. එතකොට දැන් අපිට පේනවා අපි කාම වශයෙන් දැඩිව ග්‍රහණය කරගන්නේ මේ සංකල්පනාව වස්තුව පැත්තට දාලා වස්තුවත් එක්ක දැඩිව ග්‍රහණය කරගන්න කම නිසා කියලා. දැන් එකම ගීතය ඔබට සමහර වෙලාවට
කලින් කැමැත්තෙන් අහපු දෙයක් පසු කාලීනව එපා වෙනවනේ. ඒක ස්වභාවයක් සිද්ධ වෙන්න පුළුවන් ඕන කෙනෙකුට ඔබේ ජීවිතය තුළ ඔබට ඕන තරම් ඔබ එබඳු අවස්ථා ඇති. එතකොට ඇත්තටම එහි කැමැත්ත ඇති කරනකම ගීතයේ තුල ඉඳලා එන දෙයක් නම් ඔබට ඒක එපා වෙන්න පුළුවන් කමක් නැත්තේ නෑ. කාටවත් ඒක එපා වෙන්න පුළුවන් කමක් නැත්තේ නෑ. හැබැයි ඒක ඇති කරගන්නේ කෙනකෙනාගේ සංකල්පනාව අනුව නිසා සංකල්පනාව වෙනස් වෙනකොට ඒ දේ එපා වෙන දෙයක් වෙන්නත් කැමති වෙන දෙයක් බවට පත් වෙන්නත් පුළුවන්. එහෙනම් සංකල්පනාව අනුව නම් ඒක වෙනස් වුනේ නිවැරදි සංකල්පනාවක් තුළින් ඔබට ඒ දෙයින් මිදෙන්න පුළුවන් කමක් තියෙනවා. අන්න ඒ නිසා තමයි අපිට මේ කාමසහගත සංකල්පනාව ඉක්මවන්න පුළුවන්කම තියෙන්නේ. කාමසහගත සංකල්පනාව අපිට ඉක්මවා යන්න පුළුවන්කම තියෙන නිසා. එතකොට අපිට පේනවා නම් ප්‍රධාන වශයෙන්ම දැන් මේ උපාදානයේ කාම උපාදානයේ කියන දේ පවතින වෙන දෙයක් නිසා නෙමෙයි. කාම උපාදානයේ කියන දේ දැඩිව ග්‍රහණය කරගන්නේ මේ වස්තුව සහ දෘෂ්ටිය කියන මේ දේත් එක්ක එකතු වෙලා. නැතිනම් මේ තමන්ගේ පැත්තේ තියෙන සංකල්පමය දේ වස්තුව පැත්තට අයිති දෙයක් කියලා අල්ලගත්තට පස්සේ අන්නේ අල්ලගන්න කමත් එක්ක තමයි අපිට ඒ දේ ඕනෑ කරන්නේ. දැන් ඔබ කැමති වෙන දේ තමයි ලෝකෙ තුල හොයන්නේ. කැමති වෙන දේ තමයි ඔබ ලෝකෙ තුල හොයන්නේ. ඔබ කැමැත්ත ගෙනවිත් දෙන රූප තමයි ඔබ ලෝකෙ තුල දකින්න කැමති. ඔබ අහන්න කැමති ඔබට ඔබේ ආසාව ඉෂ්ට වෙන එහෙම නැතිනම් ඔබට මිහිරි කියලා ඔබ හිතන ඒක රූපේ පැත්තේ තියනවා කියලා හිතන ශබ්ද රූප තමයි ඔබ අහන්න කැමති. එතකොට අපි හැම වෙලාවකදීම අර දේ තමයි අසුරු කරගෙන අපේ හිතින් අපි පවතින්නේ. ඒ නිසා එතන හැම වෙලාවකදීම අර සංකල්පමය වශයෙන් ගෝචර කරගන්න දේ සංකල්පමය වශයෙන් අපි ග්‍රහණය කරගන්න දේ වස්තුවමයි කියලා ඇති කරගන්න කෙලෙසේ වස්තුවමයි එක එකට අයිති කියලා හිතන කම අපිට එතනදී තියෙනවා. ඒ නිසා කාම උපාදානය කියනකොට ඒක දැඩිව අපි ග්‍රහණය කරගන්න කමක් දැඩිව අපි ඒක අයිති කියලා අල්ල ගන්න කමක්. එතකොට මේ උපාදානය තමයි භවයට හේතුව කියලා කියනවා. අනේ රූපයේ පැත්තේ හොඳ නරක වටින නොවටිනකම් තියනවා කියන බව ඔබට තියෙනකොට තමයි ඒක තමයි පදනම බවට පත්වන්නේ. ඔබට කාමාවචර කර්ම સિદ્ધ කරගන්න පුළුවන්කම හදලා දෙන්න. අකමැති දේවල් ඔබට හම්බෙනකොට ඔබට ඒ දේවල් එක්ක ගැටීම් උපදව ගන්න පුළුවන්කම තියෙනවා. ඒ ගැටීම නොයසේනම් ද්වේෂයත් එක්ක ඔබට පුළුවන් ඊට පස්සේ අකුසල් කරන්නට. ඒ දේ වටිනාකම තියනවා කියලා ඔබට පේනකොට ඔබට ලෝභය නිස්ෘතව ඔබට කර්ම රැස් කරගන්නට පුළුවන්කම තියෙනවා. ඒ වගේම ඔබට අත්හරින්නට අවශ්‍ය දේවල් ඒක පැත්තේ තියනවා කියලා තේරෙනකොට ඔබ රූපේ පැත්තෙන් දේවල් අත්හරිනකොට අපි දන් දෙනවා ඒ වගේ දේවල් වෙන්න පුළුවන් සිල් සමාදන් වෙනවා වෙන්නට පුළුවන් නොඑක ආකාරයට අපි කුසල ධර්මයන් සිද්ධ කරනවා. එතකොට මේ හැම දෙයකටම පදනම බවට පත් වෙනවා උපාදාන පත්‍යා භව උපාදානය ඇති තැනක තමයි භවය ඇති වෙන්නේ. ඒත් කාම උපාදානයේ තිබුණොත් යම් තැනක එතන කාමාවචර කර්ම සිද්ධ වෙනවා. පුඤ්ඤාභි සංඛාර අපුඤ්ඤාභි සංඛාර ආනිජ්ජාභි සංඛාර කියන මේ සංස්කාරයන් උපදවන්නට කර්ම භවය සිද්ධ කරන්නට හේතුවක් බවට පත් වෙනවා කුමක්ද? උපාදානය කියන මේ ගතිය. උපාදානයේ තිබුණොත් තමයි මේ භවය උපදින්නේ. උපාදානයේ නැත්තම් භවය නැති වෙන්නේ නැහැ. යම් තැනක උපාදානයේ තියෙනවා නම් උපාදාන ප්‍රත්‍යයෙන් භවය උපදිනවම තමයි. එනිසා භව සමුදයංච පජානාති කියනකොට භව සමුදය පිළිබඳව ඔබ දන්නවා කියනකොට ඔබට භව සමුදය විදිහට දකින්නට වෙන්නේ මෙන්න මේ උපාදානය. උපාදානය හඳුනා ගන්නකොට ඔබට පළමුව අද ඔබ ඉන්න මට්ටමින් ඔබට තේරුම් ගන්න තියෙන දේ තමයි කාම උපාදානය කියන දේ. කාම උපාදානය. එතකොට අපිට තේරුම් ගන්න පුළුවන්කම තියෙනවා අපිට ලෝකේ කාමාවචර කර්ම સિદ્ધ කරගන්න අවශ්‍ය පසුබිම කොහෙන්ද ආවේ කියන එක. පසුබිම කොහෙන්ද හැදුනේ කියන එක. දැන් මුලින්ම අපි සඳහන් කළා මේක අර අපි අද කුසල අකුසල කියලා ගන්න තැන විනිශ්චය කරගන්නට භූමිකාව කරගන්නට එපා දැම්ම කියන එක. මේ අවබෝධය ඉස්සෙල්ලා ඇති කරගෙන ඊට පස්සේ අපි ඒක නිවැරදිව විශ්ලේෂණය කරගනිමු. මොකද දැන් අපි කරන කර්මයකට පදනම වෙන්නේ අවිද්‍යාව. අවිද්‍යාව. එතකොට අවිද්‍යාව තමයි මූලික පදනම සකස් කරන්නේ කර්ම સિદ્ધ කරගන්නට.
අවිද්‍යා සංස්කාර නැතිනම් තණ්හා උපාදාන භව පේන්නේ නැහැ. භවේ නැත්තම් ජාතිය පේන්නේ නැහැ. එනිසා අවිද්‍යාව සංස්කාරාදී මේ දේවල් නිසා කර්ම භවය අපිට පැවැත්ම පේනවා නම් ඒකට පදනම හදලා දෙනවමයි අවිද්‍යාව. හැබැයි සංප්‍රයුක්ත නැහැ. ඒක යෙදිලා නැහැ. ඒක අපිට ඒ නිසා ඉදිරියේදී හම්බෙනවා මේකට කොහොමද මේ ප්‍රත්‍ය වෙන්නේ කියන කාරණා පිළිබඳව අපිට විශ්ලේෂණය කරගන්නට පුළුවන්කම තියෙනවා. දැන් අපි උපාදානපච්චයා භවෝ කියලා කිව්වට උපාදාන ප්‍රත්‍යයෙන් භවය උපදිනවා කියලා කිව්වට උපාදානයේ කොහොමද භවයට ප්‍රත්‍ය වෙලා තියෙන්නේ? කොයි ආකාරයකටද? කෙබඳු අවස්ථාවල කොහොමද ප්‍රත්‍ය වුනේ? අන්න ඒ ආකාරයට අපිට මේක බෙදා ගන්නට අවශ්‍යයි. ඒ නිසා පොදුවේ කරන විග්‍රහය එක සිතකට අදාළ කරගන්න එපා. ඒ කියන්නේ දැන් දානයක් දෙනවා කියන තැන තියෙන කුසල් සිතට අදාළ කරගන්න එපා. උපාදානයේ මේකට ප්‍රත්‍ය වෙලා තියෙනව නේද කියලා. එතකොට එතන ඒ කුසල් සිතක යෙදෙන පටිච්ච සමුප්පාදයේ විදිහට එතන ගත්තොත් එතන යෙදෙන්නේ උපාදානය නෙමෙයි අධිමොක්ඛය. උපාදානය කියන අකුසලයේ කුසල් සිතේ යෙදෙන්නේ නැහැ. එනිසා මේ පටිච්ච සමුප්පාද ධර්ම સિદ્ધාන්තය ඒක චිත්තක්ෂණක වාරයකදී අපි කතා කරනකොට ඒකෙදි කතා කරන පරියායක් තිබෙනවා. එනිසා මේ දෙක මිශ්‍ර කර ගන්නට එපා කියලා දැක්ුවේ. එතකොට අපි අද දවසේදී ප්‍රධාන වශයෙන්ම මේ සාකච්ඡා කළේ උපාදානයයි කියනකොට කාම උපාදානය පිළිබඳව. කාම උපාදානය පිළිබඳව. එතකොට අපි ditthi උපාදාන, සීලබ්බත උපාදාන, අත්වාද උපාදාන පිළිබඳව අපි ඉදිරියට කතා කරමු තවදුරටත් විස්තර විදිහට. ඒ උපාදාන කොහොමද භවයට ප්‍රත්‍යවන්නේ කියන දේ පිළිබඳව. හොඳයි කල්පනා කරගන්න අද දවසේදී මේ නව වසර තුල උතුම් ධර්ම ශ්‍රවණය කරගෙන ඔබ හැම කෙනෙක්ම වටිනා කුසලයක් මේ උදෑසන සිද්ධ කරගන්නට යෙදුනේ. මේ සිද්ධ කරගත්ත සියලුම කුසල ධර්මයන් අපි අනුමෝදන් කළ යුතුයිට අනුමෝදන් කරමු. පළමුවෙන් අපට අර්ථයෙන් ධර්මයෙන් අනුශාසනා කරන අපේ ධර්මාචාර්ය අවසරයි මාංකඩවල සුදස්සන ස්වාමීන් වහන්සේට, අවසරයි මාංකඩවල නන්දරත්න ස්වාමීන් වහන්සේට, ස්වාමීන් වහන්සේලා දෙනමතම උතුම් නිවනින් සැනසීම පිණිස මේ කුසලයේ හේතුපනිශ්‍රේම වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම සියලු දෙවියන්ටත් අපි මේ පින් අනුමෝදන් කරමු. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු බුද්ධ ශාසනං චිරං රක්ඛන්තු බුද්ධ ශාවකං බෝධයන්තු සිවං පදං. ඒ වගේම මේ පරිලෝකීය ඥාතීන්ටත් අපි මේ පින් අනුමෝදන් කරමු. ඉදම්මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදම්මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදම්මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඒ වගේම ධර්ම ශ්‍රවණය කළ ඔබ සෑම සියලු දෙනාටමත් මේ නව වසර තුල ඔබට මේ ධර්මලාභය ලබා දෙන්නට කටයුතු කළ හිරු මාධ්‍ය ජාලයේ සභාපතිතුමන් ඇතුළු කාර්ය මණ්ඩලයේ සියලු දෙනාටමත් අපි මේ පින් අනුමෝදන් කරනවා. හැම දිනාටම නිදුක් නිරෝගී සුවපත් බව චිරජීවනයේ සැලසේවා. කායික මානසික සැනසෙල්ල උදා කරගෙන අමා මහ නිවනින් සැනසීම පිණිස මේ කුසලය හේතු උපනිශ්‍රේම වේවා කියලා සාදු කියලා පින් අනුමෝදන් වන්න. හැම දිනාටම තෙරුවන් සරණයි. සමාජ සංගායනා